පුංචි යාළුවනේ මම අද යන්නේ තවත් ගමනක්. මම යන්නේ අද අනුරාධපුරේ. ජයසිරි මහපෝතින් වහන්සේ බලන්න අපි යන ගමන්නේ පැනකර නතර වෙලා උදේ ආහාර ගන්න. උදේ ආහාර ගන්න පැන ලස්සනම ලස්සන අපි ගමන්. මගේ ගොඩක් අය ආවහම ආදීලා ගන්න ගලු කියලා තියෙනවා. අපි දේ ආහාරය ගත්තා. ඔයගලන්ට ඒක පේනවා ඇති පොඩි කුඹුර අද හානවා. ඒ වගේම අපි ගමන ගිහින් පෙන්නන්න පොඩි දෙයකුත් ඔයගලන්ට පෙන්නන්න. අර රජ කාලේ තිබ පිරිවෙනක්. ඒ කියන්නේ ඉගෙන ගන්න පොඩි හාමුදුරුවෝ එහෙම ඉගෙන ගන්න තිබ පිරිවෙන. පිරිවෙන කියන්නේ ඉස්කෝලේ වගේ පන්සලේ තියෙන ඉස්කෝලේ. මයුර පිරිවෙන තමයි ඒකේ නම. විජයසිරිමා බෝධි අසලම තිබ්බේ. මේක බුද්ධදාස රජතුමා තමයි හදලා තියෙන ඉස්සර. ඒ බණ රජ කාලේ. ක්‍රිස්තු වර්ෂ 340. අද අපි ඉන්නේ 2020. ක්‍රිස්තු වර්ෂේ. අවුරුදු කවුච්චර ගානට කලින්ද බලන්න. තාමත් තියෙන ලස්සනට. මොකුත් දෙන්නේ නැහැ අයියේ. ඒකනේ අර තියෙන ලස්සනට බලන්න කැටයම් කරලා. ලස්සනට තියෙන.
වැලිමල් රහයි. මොන් මෙලි මහවන්තේ වන්දන කරන්න ඇවිල්ලා තියෙන්නේ. අපි එතුළට මෙයා වෙල්දන් වෙල්ද ඇයි හුඩ්ටි යන්නේ ලස්සන්ටද